Star Kitchen LK. සුබ දවසක් ඔයාලට. අද මං අරන් ආවේ ඉන්දියාප්ප කොත්තු හදාගන්න විදිහ. ඉන්දියාප්ප කොත්තු කන්න අපි හැමෝම ආසයිනේ. ඉතින් අද මම මේ පෙන්නන්නේ ගෙදර chicken gravy, fish gravy මොනවත් නැති දවසට හිතුන ගමන් හදාගන්න පුළුවන් විදිහේ ඉන්දියාප්ප කොත්තුවක්. එහෙනම් අපි බලමු මේ ඉන්දියාප්ප කොත්තුව රසට හදාගන්නේ කොහොමද කියලා. අපි දැන් බලමු මේ ඉන්දියාප්ප කොත්තුව හදාගන්න අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. මම මෙතන සුදු ඉන්දියාප්ප 15ක් අරන් තියෙනවා. ඊට අමතරව එළවලු අරන් තියෙනවා. මෙතන මම කපාගත්ත කැරට්, කපාගත්ත ලීක්ස්, ඒ වගේම තලාගත් ඉඟුරු කෑල්ලක්, තලාගත් සුදු ලුණු බික් 4ක්, රාම්ප, කරපිංචා, ඒ වගේම කපාගත් අමු මිරිස්, ඒ වගේම මම මෙතන බිත්තරයක් අරන් තියෙනවා. තෙල් ස්වල්පයක්, ඒ වගේම ලුණු කුඩු, කහ කුඩු, ගම්මිරිස් කුඩු, chicken curry powder. මේ වීඩියෝ එක බලන අතරෙම මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න කියලා ආදරේ මතක් කරනවා. එතකොට ඔයාලට පුළුවන් මම අලුතෙන්ම දාන වීඩියෝස් ඉක්මනින්ම බලා ගන්න. මුලින්ම pan එකට තෙල් ටිකක් එකතු කරගන්න. තෙල් ටික රත් වීගෙන එනකොට අපි ලෑස්ති කරගත්ත රාම්ප, කරපිංචා, තලාගත් ඉඟුරු සුදු ලුණු ටික මේ ටික ඔක්කොම එකතු කරලා විනාඩියක් දෙකක් වගේ මේ විදිහට කලවම් කරගනිමින් ටෙම්පරාදු කරගන්න. මම නම් අද virgin coconut oil තමයි මේ භාවිතා කරලා තියෙන්නේ. ඔයාලා සාමාන්‍යයෙන් භාවිතා කරන තෙල් එකක් මේකට ගන්න පුළුවන්. දැන් මේ ඉඟුරු සුදු ලුණු ටික ටෙම්පරාදු වීගෙන එනකොට අපි ලෑස්ති කරගත්ත කැරට් ටික, ලීක්ස් ටික, ඒ වගේම අමු මිරිස් ටිකත් එකතු කරලා මේ විදිහට කලවම් කරගනිමින් ඒ ටිකත් විනාඩි කිහිපයක් ටෙම්පරාදු කරගන්න ඕනේ. මේ වෙලාවේදී ගින්දර සාමාන්‍ය මට්ටමට තියාගන්න. මේ කැරට් ලීක්ස් හීනියට කපා ගන්න තරමට අපිට මේක ඉක්මනින්ම කුක් කරගන්න පුළුවන්. ගොඩක් මහතට වගේ කැපුණොත් ටිකක් අමු ගතියක් තියෙන්න පුළුවන්. මම මේ වගේම පහසුවෙන් ගෙදරදීම පිටි අනන්න එහෙම නැතුව චීස් කොත්තුවක් හදාගන්න වීඩියෝ එකකුත් මීට කලින් කරලා තියෙනවා. ඒකත් හරීම රස කොත්තු රෙසිපි එකක්. මම ඒකේ කාඩ් එකත් උඩ දාන්නම්. ඔයාලට අවශ්‍ය නම් ඒකත් බලන්න පුළුවන්. අපි ගොඩක් වෙලාවට අහලා තියෙනවානේ අපි කඩෙන් ගන්න කොත්තු වලට එයාලා ආටිෆිෂල් ෆ්ලේවර්ස් එකතු කරනවා. ඒ වගේම මේ නරක වෙච්ච එළවලු වලින් ඒ කොත්තු හදන්නේ කියලා. ඉතින් ඒවා කාලා අසනීප වෙනවට වඩා අපිට මේ වගේ නැවුම් එළවලු එකතු කරලා ගෙදරදීම මේ වගේ කොත්තුවක් හදාගත්තාම ඒක බය නැතුව අපේ පොඩි අයට වැඩිහිටියන්ට උනත් දෙන්න පුළුවන් නේ. අපි දැන් මේ එළවලු ටික ටෙම්පරාදු වෙන අතර ඉඳිආප්ප ටික ලෑස්ති කරගමු. අපි දැන් ඉඳිආප්ප ටික මේ විදිහට සාමාන්‍ය ප්‍රමාණයේ කෑලි හිටින විදිහට කපා ගමු. අපිට ඉඳිආප්ප ටික කොත්තුව හදන වෙලාවට ලෑස්ති කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් කලින් දවසේ හදලා ෆ්‍රිජ් එකේ දාලා පහුවෙනිදා මේ ඉඳිආප්ප කොත්තුව හදාගන්නත් පුළුවන්. හැබැයි එහෙම කලින් දවසේ හදලා තියලා හදාගත්තාම අපිට ඉඳිආප්ප කොත්තුව ඉක්මනින්ම හදාගන්න පුළුවන් හරිම අඩු කාලෙකින්. මම දැන් මේ එළවලු ටික විනාඩි 5ක් 6ක් වගේ ටෙම්පරාදු කරගත්තා. මේ පේනවා නේද ලීක්ස් ටික කැරට් ටික මැලවිලා වගේ ඇවිල්ලා තියෙනවා. අපි මේ වෙලාවේදී බීලුණු ටිකත් එකතු කරගෙන ඒකත් හොඳට කලවම් කරගමු. ඔයාලට මේකට ගැළපෙන ඕනම එළවලුවක් එකතු කරගන්න පුළුවන්. ගෝවා, පෝංචි, බෙල් පෙපර්, මාළු මිරිස් වගේ ඕනම එළවලුවක් තව මේකට එකතු කරගන්න පුළුවන්. අපි දැන් මේ එළවලු වලට රස අණුව ලුණු ඒ වගේම ගම්මිරිස් කුඩු තෙහැඳි භාගයක්, කහ කුඩු තෙහැඳි කාලක්, chicken curry powder තෙහැඳි කාලක් එකතු කරගෙන ඒකත් මේ එළවලු ටිකත් එක්ක හොඳට කලවම් කරගමු. මේ chicken curry powder එක අත්‍යවශ්‍යම නැහැ. තියෙනවා නම් විතරක් එකතු කරගන්න. මම අද මේකට fish gravy, chicken gravy මොනවත් එකතු කරගන්නේ නැහැ කියලා කිව්වනේ. මම එහෙම කරේ මොකද vegetariansලට උනත් එතකොට හිතුන ගමන් මේ වගේ කොත්තුවක් හදාගෙන කන්න පුළුවන්. මස් මාළු මොනවත් නැති දවසට උනත් මේ වගේ කොත්තුවක් හදාගන්න පුළුවන් නේ. ඒ නිසා මම අද gravy මොනවත් එකතු කරන්නේ නැතුව තමයි මේ කොත්තුව හදාගන්නේ. අපි දැන් මේ වෙලාවේදී බිත්තරේකුත් එකතු කරගමු. බිත්තරයත් මේ එළවලු ටිකත් එක්ක හොඳට මික්ස් කරගන්න. අපි කලින් දවසේ ඉඳිආප්ප කෑවහම ඉතුරු වෙන ඉඳිආප්ප ටික විසික් කරන්නේ නැතුව අනිත් දවසේ ඔයාලා ෆ්‍රිජ් එකේ දාලා තියලා පොඩි අයට බඩගිනියන වෙලාවට මේ වගේ ඉඳිආප්ප කොත්තුවක් හදලා එයාලට දෙන්න පුළුවන්. මේ විදිහට එළවලු ටිකත් එක්ක බිත්තරේ හොඳට මික්ස් වුණාට පස්සේ අපි ලෑස්ති කරගත්ත ඉඳිආප්ප ටිකත් මේකටම එකතු කරගන්න ඕනේ.
ඉන්දියාප්ප ටිකත් මේ එළවලු ටිකත් එක්ක හොඳට මේ විදිහට මික්ස් කරගන්න. අපි මේ දාපු ෆ්ලේවර්ස් මේ ඉන්දියාප්ප කෑලි වලට අල්ලන විදිහට මේ විදිහට හොඳට කලවම් කරගන්න. දැන් අපි මේ ඉන්දියාප්ප ටිකක් දැම්මට පස්සේ මේ විදිහට විනාඩි 3-4ක් වගේ මේකත් ටෙම්පරාදු කරගන්න ඕනේ. ඔයාලා ෆිෂ් ග්‍රේවි, චිකන් ග්‍රේවි වගේ මොන හරි එකතු කරගන්නවා නම් මේ වෙලාවේදී ඒකත් එකතු කරගන්න පුළුවන් අවශ්‍ය නම්. හැබැයි ඒකත් ගොඩාක් වැඩි කරගන්න එපා. මේ සැඳි 4-5ක් වගේ එකතු කරගත්තාම ඇති. නැත්නම් අපේ කොත්තු එක ගොඩාක් වෙට් වෙලා ටිකක් බෙරි වෙන්න වගේ බලනවා. ඒ නිසා ටික ටික එකතු කරලා බලලා දාගන්න අවශ්‍ය ප්‍රමාණයට. දැන් අපි මේ කොත්තුවේ රස බලලා ලුණු රස, ගම්මිරිස් රස එහෙම ඇතිද කියලා බලලා අඩුපාඩු තියෙනවා නම් නැවත එකතු කරගමු. මගේ ඉදියප්ප කොත්තුවේ නම් කිසිම අඩුපාඩුවක් නැහැ. හරිම රසට සුවඳට තියෙනවා. ඒ නිසා මම දැන් ලිප ඔෆ් කරගෙන මේක රස්නේ පිටින්ම සර්ව් කරගන්න යන්නේ. මේ ඉදියප්ප කොත්තුව රස්නේ පිටින්ම කන තරමට තමයි ගොඩාක් රස. එහෙනම් ඔයාලා තනි දවසේ ඩිනර් එකට මේ වගේ ඉදියප්ප කොත්තුවක් හදලා රස බලලා මට ලයික් එකක්, කමෙන්ට් එකක් දාන්න. මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් යාළුවොත් එක්කත් ෂෙයා කරන්න. මගේ තවත් මේ වගේ අලුත් රසවත් රෙසිපිස් දැනගන්න Star Kitchen එකේ Facebook page එක follow කරන්න. මම නැවතත් මේ වගේ රසවත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.